SL South Kollo. සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැම දිනම. ඕගොල්ලෝ මේ රැඳිලා ඉන්නේ SL Sound Kollo YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න පොරොන්දුන විදිහට මම අද ඔයගොල්ලන්ට ගෙනාවා W බින්නක් ගාන හැටි වීඩියෝ එකකින්ම. ඉතින් මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න මුල ඉඳන්ම අග වෙනකන් තියෙනවා මේ වීඩියෝ එක. සරලවම ඔයගොල්ලන්ට පැහැදිලි වෙන විදිහට ගොඩක් මහන්සිලා තමයි මේ වීඩියෝ එක කරේ. ඉතින් මගේ channel එක subscribe කරලා නැති යාළුවෝ subscribe කරන්න. හරි අපි යමු වීඩියෝ එකට. හරි යාළුවෝ ඔන්න පළවෙනියට මම කරගන්නේ මගේ මේ බෝඩ් එක කපා ගන්න කීයද හදා ගන්න එක. මේකට මම අලුත් තලයක් දා ගන්නවා. ඒ වගේම මේ අලුත් තලයේ දාගෙන මම හරි ගන්නට මේක ඇඩ්ජස්ට් කර ගන්න ඕනේ කෙලින් කැපෙන විදිහට. ඉතින් ඕගොල්ලෝ දන්නවා ගොඩක් දිනෙක දන්නවා මේ බෝඩ් එක කපන්න ලේසිම ක්‍රමය මොකක්ද කියන එක. ඉතින් මේක තමයි මම භාවිතා කරන්නේ MPT එකේ power show එක. ඉතින් ඕගොල්ලෝ දන්නවා එක එක බ්‍රෑන්ඩ් වලින් වලද පොලේ එක එකක් ගන්න තියෙනවා. ඒ ගණිතය ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕනි. කියක් තලේ වැනෙනවද නැත්නම් කියක් තලේ ভাইබ්‍රේෂන් එනවද හරි ගන්නට අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්ද කියන එක. හරි. ඔන්න මම ඊළඟට මගේ W බින් එකේ මැස්පන් ටික මගේ බෝඩ් එකේ මාක් කරගන්නවා. ඉතින් මේ මාක් කරගන්න කලින් දෙයක් කියන්න ඕනි. මේ ඕගොල්ලන්ට ගන්න ෆ්ලයිවුඩ් බෝඩ් එක මැලේසියන් ෆ්ලයිවුඩ් බෝඩ් එක වෙන්න ඕනි. නැත්නම් ඉන්දියන් ෆ්ලයිවුඩ් බෝඩ් එක ගත්තොත් එහෙම ඒක සෙට් වෙන්නේ නැහැ. ඇත්තට සෙට් වෙන්නේ නැහැ. මොකද ඒක ඉරි මතු වෙනවා. ඉතින් මම ඉස්සලාම කරන්නේ මගේ මේ ෆ්ලයිවුඩ් බෝඩ් එක කපා ගන්න එක. ඉතින් මේක මම ගත්තේ මැලේසියන් ෆ්ලයිවුඩ් එක මිලිමීටර 18. ඔයගලන්ට ගන්න පුළුවන් දැන් නම් බෝඩ් ටිකක් ගණන් රුපියල් 7000ක් විතර වගේ වෙනවා දැන් බෝඩ් එක. ඉතින් මම මේ විදිහට මගේ ෆ්ලයිවුඩ් බෝඩ් එක මට ඕන විදිහට මගේ W බින් එකේ සයිස් එකට මම කපා ගන්නවා. ඕගොල්ලන්ට මේ W බින් එක සයිස් එක මම පල්ලා වෙන වීඩියෝ එකකින් දාලා තියෙනවා. ඒකත් මම ලින්ක් එක දාන්නම්. ඒක ගිහිල්ලා බලන්න. ඒ මැස්පන්ට්ම තමයි මේක තියෙන්නේ. ඉතින් ඉස්සලාම මම කරගන්නේ මේ මගේ බෝඩ් එක කෑලි වලට කොටස් වශයෙන් වෙන් කරගන්න එක. හරි ඊට පස්සේ මම කරේ මෙන්න මේ කොටස ඉස්සලාම ස්පීකරේ හයි වෙන කැබින් එක හදාගත්ත එක. මේ කැබින් එක හදාගන්න එක මම ඔයගොල්ලන්ට දාලා තියෙනවා. ඒ මැස්පන්ට්ම ගහගන්න ඉස්සලාම මේ V shape එකේ තියෙන ඇතුළ කැබින් එක ගහගන්න. ඒකට ගොඩක් ලේසි වෙනවා. ඊට පස්සේ කැබින් එක ගහගෙන අපි ලී ගා ගන්න කරන්න කලින් මැස්මන්ට් එක ඉස්සලා අපි ඇඳ ගන්න උඩ මේ විදිහට තියලා ඒ කියන්නේ හරියටම එන ගහන්න අනම්මනම් කරන්න කලින් අපි එකපාරක් චෙක් කරන්න ඕනේ මේකේ මැස්මන්ට් එක දෙපැත්ත බැලන්ස් එක. එතකොට හතර පැත්ත බැලන්ස් එක ඒ ඔක්කොම අපි මාක් කර ගන්න ඕනේ අපේ උඩ යට ලෑලි වල. ඉතින් ගොඩක් යාළුවෝ කියලා තියෙනවා මේක අනිවාර්යෙන් මේ බෆල් ගහන වීඩියෝ එකක් දාන්න කියලා. ඔන්න මේක මම දාන පළවෙනි වීඩියෝ එක. මේ වගේ තව ගොඩක් වීඩියෝ මම ඉස්සරහට දාන්න ඉන්නවා. ඒ වගේම ඉස්සරහට තව බලාපොරොත්තුවක් තියෙනවා. යාළුවෝ කියලා තියෙන බොක්ස් වල වීඩියෝ මම දාන්න. ගොඩක් අය JBL SRX 725 මොඩල් එකේ බෆල් ගහන විදිහ කියලා දෙන්න කිව්වා. ඉතින් අනිවාර්යෙන් මම ඕගොල්ලන්ට ඔය කියන වීඩියෝ ඔක්කොම දානවා. මමත් මේ වැඩ ගන්න ගමන් ගොඩක් මහන්සියෙන් තමයි මේ වීඩියෝ කරන්නේ. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යෙන් මේක තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න ඕනේ. ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහස් යෝජනා මට පහල කමෙන්ට් කරන්න ඕනේ. ඔයගොල්ලන්ගේ ඔය මග පෙන්වීම තමයි ඔයගොල්ලන්ටම දෙයක් දෙන්න මම ඉදිරියේදී සලකලා බලන්නේ. හරි මම සාම්පල් එකක් ඇඳගත්ත බලන්න සාම්පල් එක සාර්ථකයි. ඊළඟට මම ගන්න මම කපාගත්ත ලෑලි ටික මේ විදියට එකට තියලා එක જાතිය ලෑලි ටික එකට තියලා ඇන ගහගෙන ගා ගන්න හදන්නේ මුළු පරස් යන්න. ඉතින් මේ මුළු පරස් යන එක අනිවාර්යෙන් වැදගත් බින් එකේ අපේ හොඳ හිමාවක් ගන්න. ඉතින් මේ වගේ මම යතු වාහන මැෂින් එකට දාලා හැම ලෑල්ලක්ම මුළු පරස් යන්න ගා ගන්නවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා මේ මැෂින් එකක් නැතිම වුණොත් ඕගොල්ලන්ට මේක ඉතින් ඕගොල්ලන්ගේ නිමාව සම්බන්ධයෙන් තියෙන ගැටලුව මේ මැෂින් එක නැතුණා කියලා ප්‍රශ්න නෑ. ඕගොල්ලන්ට ඉදිරි හදා ගන්න පුළුවන්. ඉතින් වඩා හොඳයි මේ වගේ අපි කැපුම් වාසිය ඉතුරු කළා මේ වගේ හැම ලෑල්ලක්ම ගාලා ගන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා. ඉතින් යාළුවන්ට පේනවා කොච්චර මහන්සියක් වෙන්න ඕනද හරියට වැඩක් කරනවා නම් කියලා. ඒ වගේම ගොඩ දෙනෙක් මගේ ටෙලිෆෝන් නම්බර් එක දීලා තිබ්බා. ඉතින් මගේ ටෙලිෆෝන් නම්බර් එක තමයි 077 644 70 74 077 644 ඔයගොල්ලන්ට ඕන දෙයක් තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න. ඒ වගේම බොක්ස් හදා ගන්න ඕන නම් ඕනම ගැටලුවක තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න.
මට පුළුවන් විදියට මම දන්න විදියට ඒ වගේම මගේ පුළුවන් වෙලාවක මම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් රිප්ලයි එකක් දෙනවා. ඉතින් මේක දැන් මම කරන්නේ මම අර ගහගත්ත දැල් ටික වෙන් කරගන්න එක. ඉතින් මේකේ මේ ෆ්ලයිවුඩ් එක හොඳ වෙන්න ඉතින් අපිට වැඩ කරන්න ලේසි. නැත්තම් ඉන්දියන් ෆ්ලයිවුඩ් එකක් දාගත්තා නම් මෙහෙම හරි ගානට කැපෙන්නෙත් නැහැ. ඒ වගේම ඉරිත් මතු වෙනවා. ඒක ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඉන්දියන් ලෑල්ල ගන්නම එපා කියලා තමයි මම නම් කියන්නේ. හරි ඊට පස්සේ දැන් මම ඉස්සෙල්ලා වගේ දැන් මාක් කරගත්ත ටික අහපව් උඩින් මම හොඳ පෑන් එකකින් තදට මාක් කරගන්න ඕනේ. මොකද එතනින් තමයි අපි යාළුවනේ මේකේ බැලන්ස් එක අපි හදාගන්නේ. ඒ කියන්නේ හරියට මේක නැත්තම් ගැහුවට පස්සේ ඇද කුද පේනවා. නැත්තම් හරියට මැද කැබින් එකේ ඒකට සෙට් වෙලා නැහැ. ඒ වගේ ඉව නැති වෙන්න අපි කල්පනා කරලා හරි ගානට මේක ගහ ගන්න ඕනි. ඉතින් හරි මම දැන් කරන්න යන්නේ මේ ගම් ටිකක් කලවම් කරගෙන ඉස්සෙල්ලා එකක් ගහ ගන්න එක. ඉතින් හොඳට බලා ගන්න මම මේ වීඩියෝ එකත් ඕගොල්ලන්ට පුළුවන් විදියට මම කරලා පෙන්නන්නෙත් ගොඩ දෙනෙක්ට නැත්නම් ටික ගොඩ වීඩියෝ එක දිගින් බලන්න එපා වෙන හින්දා. ඉතින් මම මේක විනාඩි 10කට වගේ කොට කරලා තියෙන මුළු වීඩියෝ එකම. එහෙනම් මුලින්දන් හොඳ අවධානයෙන් බලන්න. දැන් මම ගම් ගාගත්තා. ගම් ගාගෙන ඉවරලා දැන් මම මේ කරන්නේ ස්ටෙප්ලර් එකෙන් උඩින් තමයි යන ටික දවුඩ ගන්න ඉස්සලාම. ඒ කියන්නේ යට කැබින් එක නැත්තම් අනිත් පැත්තට වැටෙනවා හින්දා මම උඩින් යන හතරක් වගේ ගහලා එහෙම සෙට් කර ගන්නවා. ඊට පස්සේ දෙපැත්තේ ලෑලි දෙක තමයි දෙවුනට මම හයි කරගන්නේ. දෙපැත්තේ ලෑලි දෙක හයි කරගන්න ලේසින්ද දෙපැත්තේ ලෑලි දෙක හයි කරගන්නවා. ඉතින් මේ වගේ ගම් ගෑවා. ඊට පස්සේ ගම් ගාව පැත්ත තිබ්බා. තියලා ස්ටෙප් එකෙන් ගන්න ඕනේ. මට මගේ නම් ස්ටෙප් එක කටු ඉවරලා තිබ්බේ වෙලාවේ. ඔයගොල්ලෝ ස්ටෙප් එක ගන්න නැතුණත් අවුලන්නේ නැහැ. එන ගහන්න. අනිවාර්යෙන් එන ගහුවත් හො නැතා ඔයගොල්ලන් බින් එක හරියට හදා ගන්න ඕන නම් මල් එන. එහෙම නැත්නම් ස්ක්‍රූ එන දාන්නම ඕනේ. ඒකෙන් තමයි මුළු බින් එකේම ශක්තිය තියෙන්නේ. මොකද ස්ටෙප් එන ගහුවා කියලා ඒක ගොඩක් කල් තියෙන්නේ නැහැ. මොකද මලකට කනවා ඒ යන්නේ. ඒ වගේ නෙමෙයි මල් එන්නේ හොඳටම හසවිමත්ව දාගන්න පුළුවන්. ඉතින් අහපව බලන්න වීඩියෝ එක. අහපව මේ මම ඕගොල්ලන්ට අහපව පෙන්වන්නේ මේ ඊළඟ බින් එක ගහ ගන්න විදිය. අර විදියට මාක් කර ගන්නවා. මාක් කරගෙන ඊට පස්සේ කැබින් එක අනුරුව තනිකරේ අපි ලෑල්ලේ ඇඳ ගන්නවා. එතකොට ඒ පැත්තෙන් ඇඳ ගහන්නත් ලේසි, මේ පැත්තෙන් ඇඳ ගහන්නත් ලේසි. දෙපැත්තම එකම විදියට ඇඳ ගත්තා නම් ලෑල්ලේ උඩයට දෙපැත්තටම ලේසි. දැන් පේනවාද මේ දෙපැත්ත බැලන්ස් එක හදා ගන්නවා. හොඳට අවධානයෙන් බලන්න. එතකොට ඕගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් බින් එකක් ගහන්න කලින්. හරිද? දැන් මේ වගේ දෙපැත්ත බැලන්ස් කරා. ඊට පස්සේ එහා පැත්ත බැලන්ස් කරා. ඊට පස්සේ ඒ අපි තිබ්බ විදියට කැබින් එක ඇඳ ගන්නවා. තේරෙනවද? හරි තේරෙන්නේ නැත්නම් මොන හරි තියෙනවා පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මම රිප්ලයි එකක් දෙන්නම්. මේ විදියට ඇඳගත්තාම අපිට උඩ බොක්ස් එක අයින් කරා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ කරන උඩ බොක්ස් එක අපි වද්දාගත්ත ටික පොඩ්ඩක් ගයින්ඩර් කරලා හදා ගන්නවා. ඒ කියන්නේ අපි මුළු පරස් යවනවා කියන්නේ. එතකොට ගයින්ඩර් පාරෙන් ගොඩක් දෙයක් වෙනවා. ඒක අපි සුමුටු කරගන්න තමයි කරන්නේ බෝඩ් එක. එතකොට ගම් එකත් හොඳට වදිනවා ඒකට. මේ ඉපිපික්ස් ගම් එක යාළුවෝ නම අහලා තිබ්බා. නම තමයි ඉපිපික්ස්. ඕක තමයි ගම් එක. ගම් දෙකම එකම විදිහට අරගෙන කලවම් කරගන්න තියෙන එකම ප්‍රමාණය. තේරෙනවද? ඒ ගම් දෙකක් තියෙන ගම් දෙක වෙන වෙනම අරගෙන එකම ප්‍රමාණයෙන් අරගෙන කලවම් කරගන්න ඕනේ. කලවම් කරගෙන කලවම් කරගත්ත තැනින් ගා ගන්නත් ඕනේ. නැත්තම් ගම් එක හයි වෙනවා. සාමාන්‍ය ගම් එක විනාඩි 10ක් 15ක් විතර ඇදී හයි වෙන්න පටන් ගන්නවා. ඒ හින්දා කලවම් කරගත්තා. කලවම් කරගෙන ගාගත්තා. හරිද? ඊට පස්සේ දැන් මම මේක ඒතකොට ගම් ගෑවට පස්සේ මම කිව්වා ඉස්සෙල්ලා මම අර අනුරුව ඇඳගත්තා කියලා. එතකොට එහෙම වුණාම ටක් ගාලා තියලා ගහන්න දින එක මාර ලේසි. හොඳට බලා ගන්න යාළුවෝ. හරිද? මොකද ඔයගොල්ලෝ පළවෙනි පාර අයිඩියා එකක් ගන්නවා. දෙවෙනි පාරනේ ඔයගොල්ලෝ අවධානයෙන් බලන්නේ. එහෙනම් තමයි මේ දෙවෙනි පාර හරියට ඕගොල්ලන්ට දැන් මේ අවධානයෙන් අරගෙන තේරුම් කරලා දෙන්න ගහන විදිය. හරි ඊට පස්සේ උඩ දැන් අර පැත්තෙන් ඇන දෙකක් තුනක් ගහලා දවුඩ ගත්තා. ඊට පස්සේ උඩ යට මාරු කරලා මේ පැත්තෙන් මල් ඇන දානවා. තේරෙනවද? මොකද ওই පැත්තෙත් ඕකෙම අනුරුව ඇදලානේ තියෙන්නේ. එතකොට ඉර දිගේ ඇන දදා යන්න තියෙන්නේ දිගටම. මේ මල් ඇනේ අනිවාර්යෙන් දාන්න ඕනේ. මේ මල් ඇන අපි කියන්නේ කොච්චි ඇනේ කියලා කියන්නේ. මල් ඇනේ කොච්චි ඇනේ මේ. මේක තමයි හරියට මම මේ අඟල් දෙකේ යන දාන්නේ. හරිද?
එතකොට අනිවාර්යෙන් මේකෙන් තමයි මේ මුළු බින් එකේම ශක්තිමත්කම ඒ කියන්නේ දෙදරන් නැති අනම්මන ඔක්කොම තියෙන්නේ මේකෙන් තමයි තියෙන්නේ. ඒ ගාගෙන ඊට පස්සේ මේක හොඳට එනේ දැම්මට පස්සේ හොඳට ෆිට වෙනවා. හරිද? ෆිට වුණාට පස්සේ ඊට පස්සේ තමයි මම මේ යන ගහන්නේ. ස්ටෙප්ලර් යන ගහන්නේ ඊට පස්සේ. හරිද? ඒක අනිවාර්යෙන් ඒ විදිහට වෙන්න ඕනේ. ඊට පස්සේ මේ මම ඔයාලට කලින් පෙන්නුවා වගේ මේ සයිඩ් එක සයිඩ් එක තමයි මේ ගහන්නේ. එක සයිඩ් එක මම මේ අලවන්නේ. ඉතින් බලා ගන්න හරියට බලා ගන්න. හරිද? නැත්තම් බින්නයක් ගහන එක අමාරු වැඩක් නෙමෙයි. හරිද? ගොඩක් අයට මොකද 30 40 ගණන් අරගෙන සල්ලි දීලා බින් හදාගන්න බැරි යාළුවෝ ඉන්නවා. ඉතින් ඒ වගේ යාළුවන්ට උදව්වක් වෙන්න තමයි මෙහෙම කරන්නේ. එතකොට ඔයගොල්ලෝ මහන්සි ඔයගොල්ලෝ මේ කැපකිරීමත් ඔයගොල්ලන්ට මේ බින් එක හදාගන්න පුළුවන්. වැඩ හරියට කරනවා නම් සාමාන්‍ය ඒ වගේ ගාණක් යනවා. හරි. ඔයගොල්ලන්ට මම පේනවා මම එන දෙකක් දාගත්තා. ඊට පස්සේ ස්ටෙප්ලර් යන ගහගත්තා. ඒ ස්ටෙප්ලර් යන ගහන එක තමයි හොඳම වාසිම වැඩේ. එතකොට මේ ටග්ගල ෆිනිෂින් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ලෝභ නැතුවම මල් වෙන නම් දාන්න ඕනි අනිවාර්යයෙන්. සාමාන්‍ය එක සයිඩ් එකට මල් වෙන 8ක්වත් දාගන්න ඕනි අඩුම තරමින්. හරිද? මල් වෙනක් රුපියල් 5ක් 6ක් වගේ ගාණක් වෙනවා. එහෙම කියලා මේ යන ගොඩක් යනවා කියලා නොදා ඉන්න එපා අනිවාර්යෙන් දාන්න. මට කොහොමත් මේ බින් දෙක හදන්න ගියා යන 300කට කිට් වෙන මට ගියා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ වගේ මේ විදිහට මුළු මට්ටමට බැලන්ස් කරලා හදා ගන්න ඕනේ. ඊට පස්සේ එන ගහ ගන්න ඕනේ. මොකද මුළු මට්ටම කියන දේ තමයි වැදගත් වෙන්නේ බින්නක් හදද්දී. හරි. ඊට පස්සේ මම මේ කරන්නේ මැද කට ඒ කියන්නේ මැද හැඩේ හදා ගන්න එක. මේ වගේ ගානට බැලන්ස් කරලා ඊට පස්සේ යටින් තියලා කපා ගන්න ඕනේ. ඔන්නෝම තමයි මැද කුරුස කෑල්ල හදාගන්නේ. දැක්කද යාළුවෝ? ඒක මහලුක අමාරු වැඩක් නෙමෙයි. හරි. ඊට පස්සේ මම මේ ස්පීකරේ දාන තැන කවුලුවත් එක්ක දාන තැන කපා ගන්න හදන්නේ. එකම ලෑලි මම පිටිපස්සේ ලෑලි ඩබල් කරලා තියෙන්නේ. එතකොට ඒක අපිට කියන්නේ ස්පීකරේ දෙදරිල්ලට හොඳ වෙනවා. එතකොට දෙදරිල්ල එන්නේ ලෑලි දෙකක් ඩබල් කරපුවාම එහෙනම් එකම ලෑලි දෙක ඩබල් කරලා වටේ ඇඳ ගන්න ඕනේ. හරිද? වටේ ඇඳගෙන ඊට පස්සේ එක ලෑල්ලක් කපා ගන්නවා. තේරෙනවද? ලෑලි දෙකෙන් එක ලෑල්ලක් කපා ගන්නවා. ඒ ලෑල්ල ඇතුලෙන් තමයි ස්පීකරේ දාන්නේ. දැන් මේ ලෑල්ල ඇතුලෙන් තමයි ස්පීකරේ වැටෙන්නේ. හරිද? මේ අනිත් පැත්තේ ලෑල්ල මම කපන්නේ අනිත් බින් එකේ. හරියට බලා ගන්න. අනිවාර්යෙන් මේකෙන් දෙයක් ගන්න ඕනි ඕගොල්ලෝ. හරි. ඊට පස්සේ මම මේ කරන්නේ ලෑලි ටික මූට්ටු කරගන්න එක. දැන් මම අරගේ පිටිපස්සේ ඩබල් කරපු ලෑල්ල තියෙනවනේ. ඒ ලෑල්ලට මම අර කපපු ලෑල්ලේ ඒක කපපු ලෑල්ල පිටිපස්සේ ලෑල්ලට අලව ගන්න ඕනේ. එතකොට ඒක එතකොට ෆ්‍රේම් එක විතරයි බොක්ස් එකේ තියෙන්නේ. අර ලෑලි දෙකම ගලවලා ගන්න පුළුවන් විදිහට තමයි හදන්නේ. හරි. මේ වගේ හොඳට ගම් ගාලා අලව ගන්න ඕනේ. හරි. පේනවනේ. ඉතින් මේ විදිහට ලෑල්ල මම ඩබල් කරගන්නවා ගානට මැස්මන්ට් එක තියාගෙන. ඊට පස්සේ එන ගහනවා. ඊට පස්සේ එන ගහගලා මල් යන අනිවාර්යෙන් දාන්න ඕනේ එකටත් නැත්නම් වැඩක් නැහැ. ඒතකොට ලෑලි දෙක ඩබල් වෙනවා. එතකොට හොඳ හෙවි කියන්නේ ශක්තිමත් ගතිය එතකොට තියෙනවා හොඳට. දැන් ඔය පේනවනේ. දැන් ඔය මම කියපු විදියට ලෑලි දෙක ඩබල් කරගත්තා. හරි. ඊට පස්සේ මේ ෆ්‍රේම් එක දැන් මේ ලෑල්ල තමයි බොක්ස් එකට සෙට් වෙන්නේ. හරිද? එතකොට මේ ලෑල්ල සෙට් වෙනකොට මේ ලෑල්ලේ වටේට හොඳට ගම් ගාලා පිටිපස්සෙන් දැන් ඔතනින් තමයි අපි ස්පීකරේ ඇතුළට දාන්නේ. තේරෙනවද? ඔයගොල්ලෝ W බින් එකක් දැකලා තියෙනවනේ. W බින් එකක් දැකලා නැත්නම් මම පල්ලා වීඩියෝ එකක් දාලා තියෙනවා සම්පූර්ණ වීඩියෝ එක. ඉතින් මේ කෑල්ල ගලවන කෑල්ල. දැන් මම ඔය අන්තිමට දාපු කෑල්ල ගලවනවා. හරිද? ඒ කෑල්ල ගලවලා ඔය තියෙන ওই කෑල්ල විතරයි බින් එකේ තියෙන්නේ. පිටිපස්ස කෑල්ල ඒකට සම්බන්ධ වෙන්නේ ඇන වලින්. ඒ කියන්නේ අපි කියන ඇලන් කියන අන්නේ ඇලන් කියන වලින් තමයි පිටිපස්සේ ලෑල්ලයි මේ පේන ලෑල්ලයි සෙට් වෙන්නේ. තේරුණාද? එතකොට මේක තමයි මේ ලෑල්ල මේ ෆ්‍රේම් එක මේ විදිහටම බොක්ස් එකේ තියෙනවා. මම අර කලින් පෙන්නපු ලෑල්ල ඉවත් කරගන්නවා ස්පීකරේ දාන්න ඕනේ හින්දා. ඊට පස්සේ ඒක අපි ඇලන් කියන දාලා තමයි ආපහු ඒ
බොක්ස් එකට සම්බන්ධ කරගන්නේ. හරි ඒ විදිහට මම මේ අනිත් බින් එකත් වැඩි ඉවර කරගන්න හදන්නේ. අර විදිහටම කපාගෙන ඒ විදිහටම හදාගත්ත මැස්මන්ට් එකත් එක්ක ඒකේ මම අර කුරුස කපපු කෑල්ල තියෙනවා. ඒ කුරුස කපපු කෑල්ල දැන් මේකට හයි කරගත්තා. ඊට පස්සේ ඒකේ ෆ්‍රේම් එක මම ගලව ගන්නවා. මේ තියෙන මම ඒ කුරුස කෑල්ල. ඉතින් මේකත් මම ඒ බොක්ස් එකට හයි කර ගන්නවා. මම කුරුස කෑල්ල කපා ගන්න විදිය ඔයගලන්ට කියලා දුන්නා. දැන් නම් මම මේකේ වැඩ ගොඩක් දුරට ඉවර කරලා තියෙන්නේ. ඉස්සරහා දැලේ ෆ්‍රේම් එක ගහන්න තියෙනවා. දැන් ඔයගලන්ට පේනවා මම හදාගෙන වැඩ ඉවර කරගත්ත බින් එක. මේ බින් එකේ මම හැන්ඩල් දාලා ඒ වගේම මේ සුදු පාටට පේන්නේ මම කැටලොයි ගාලා තියෙන්නේ. හරි අපි මේක පේන්ට් කරගමු. මම මේකට බ්ලැක් මැට් පේන්ට් එක ගහන්නේ. බ්ලැක් මැට් පේන්ට් එක සාමාන්‍ය ඔයගලන්ට ඕනම හાર્ඩ්වෙයාර් එකෙන් ගන්න පුළුවන් පේන්ට් එකක්. ඔයගලන්ට පේනවා මේක සාමාන්‍ය බින් එක දවස් 2කින් 3කින් වගේ වැඩ ඉවර කරගන්න පුළුවන්. දැන් මම මේක පේන්ට් කරන් ඉවරයි. හරි යාළුවෝ එහෙනම් මේක සද්දෙත් පොඩ්ඩක් අහලම් බලමු. එතකොට subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්න ඕන අමතක කරන්න එපා අනිවාර්යෙන්. හරි යාළුවෝ අපි මේක සද්ද පොඩ්ඩක් අහමු. ඒ වගේම අපි මේ බින් එකේ throw එක කොහොමද කියලා throw එකක් දැන් බලමු. ඇත්තටම කියන්න ඕනේ මේ බින් එක සුපිරිම බින් එකක්. ආයි throw එක එහෙම නියමෙටම තියෙනවා. ඕගොල්ලන්ට මේ ෆෝන් රෙකෝඩින් එකත් කොහොමද කියලා ඇහෙනවා ඇති. එහෙනම් මේ වගේ තවත් අලුත් ඕගොල්ලන්ට වටිනා වීඩියෝ එකකින් හම්බෙමු යාළුවනේ. ස්තුතියි සුබ දවසක්.